හායි ඔයගලන්ට කොහොමද? මම අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ මම කොහොමද ඩෝනට් ಜಾති 9ක් හදන්නේ කියලා. දැන් අපි බලමු ඩෝනට් එක හදන හැටි. දැන් කෝප්පයකට උණු කිරි මිලිලීටර් 250යි, ඊස් මෙසැඳි 1/2යි, ඒකටම සීනි මෙසැඳි 2ක් දාගෙන කැටි නැති වෙනකන් හොඳට දිය කරගන්න. දැන් මේ මිශ්‍රණය විනාඩි 15ක් වහලා පැත්තකින් තියන්න. දැන් භාජනයකට පිටිග්‍රෑම් 450යි, ලුණු මෙසැඳයි, සීනි මෙසැඳි 2ක් දාගෙන හැන්දක් භාවිතයෙන් හොඳට කලවම් කරගන්න. දැන් ඒකට බටර් ග්‍රෑම් 50ක් දාගෙන අතින් හොඳට පොඩි කරගන්න. විනාඩි 15කට පස්සේ ඊස්ට් එක මේ වගේ පිප්පිලා තියෙන්න ඕනේ. නැත්තම් අපි හදන ඩෝ එක හොඳ සොෆ්ට් එකට අපිට ගන්න බැරි වෙනවා. දැන් මේ පිටියකට හදාගත්තු ඊස් මිශ්‍රණය දාගෙන පුරියක් හැදරකම් අනා ගන්න. මම මේ පෙන්නන විදිහට ඩෝ එක ෂේප් කරගෙන පැය දෙකක් වහලා තියාගන්න. පැය දෙකකට පස්සේ ඩෝ එක මේ විදිහට පිප්පිලා තියෙන්න ඕනේ. මම මේ පෙන්නන විදිහට ඩෝ එක පංච් කරන්න. මේ විදිහට පංච් කරේ නැත්නම් ඩෝනට් එකේ සමහර තැන්වල ඉදස් තියෙයි. දැන් කටින් බෝඩ් එකට පිටි ටිකක් ඉහලා හදාගත්ත ඩෝ එක දෙකට කපා ගන්න. කපාගත්ත ඩෝ එකෙන් භාගයක් අරගෙන පිටි ටිකක් දාලා හොඳට නීට් කරගන්න. දැන් මම මේ පෙන්නන විදිහට ඩෝ එක අඟල් භාගයක් ඝනකම් එන විදිහට තුනී කරගන්න. රොටියක් රෝල් කරනවා වගේ මේ ඩෝ එක දෙපැත්තම හොඳට පිටි දාගෙන තුනී කරන්න. ඔයගලන් කැමති ප්‍රමාණයේ රවුම් හැඩයක් තියෙන කප් එකක් අරගෙන මම මේ පෙන්නන විදිහට කපා ගන්න. මම නම් පාවිච්චි කළේ අයිස්ක්‍රීම් කෝප්පයයි බීම බෝතලයක මූඩියක්. රවුම කපද්දී පොඩි ඉදසක් තියලා කපා ගන්න. එතකොට තමයි ඩෝනට් එක ලස්සන රවුමට ගන්න පුළුවන්. බෝතල් මූඩිය පාවිච්චි කරගෙන මම මේ පෙන්නන විදිහට හරි මැදට තියලා කපා ගන්න. මේ වගේ ඉතුරු වෙන කෑලි ටික එකතු කරලා තව ඩෝනට්ස් හදාගන්න පුළුවන්. ඉතුරු වෙන කෑලි ටික අයින් කරනකොට පරිස්සමෙන් අයින් කරගන්න ඕනේ. නැත්නම් ඩෝනට් එකේ ෂේප් එක ඇද වෙන්න පුළුවන්. විනාඩි 15ක් ඩෝනට් ටික වහලා පිප්පෙන්න තියන්න. රත් වුණු තෙලට ඩෝනට් ටික එකින් එකට දාගෙන එක පැත්තක් විනාඩි 2ක් මද ගින්නේ බැද ගන්න. ඩෝනට් එක හැන්දකින් හරවනට වඩා කූරකින් හරව ගන්න එක ලේසියි. ලා දුඹුරු පාට වෙනකම් බැද ගන්න. ග්ලේස් එක හදාගන්න චොකලට් ග්‍රෑම් 100යි, කිරිමේ සැහැඳි 4ක් භාජනයකට දාගෙන ඩබල් බොයිල් කරගන්න. චොකලට් ටික දී වෙනකම් හොඳට කලවම් කරගන්න. වැඩි දියාරුට ගන්නත් එපා, වැඩි උකුට ගන්නත් එපා. දැන් මේ වගේ ඩෝනට් ටික චොකලට් ග්ලේස් එකේ තවර ගන්න.
වැනිලා අයිසින් ටිකක් හදාගන්න. බටර් මිස හැඳි 3ක් දාගෙන ලා කහ පාටට වෙනකම් බීට් කරගන්න. ඒකටම අයිසින් sugar ග්‍රෑම් 200ක් දාගෙන හොඳට කලවම් කරගන්න. පළවෙනි ඩෝනට් එක හදාගන්න ග්ලේස් එක උඩින් ඩෙසිකේටඩ් කොකොනට් නැත්තම් ගාගත් පොල් ටිකක් එහින්න. දෙවෙනි එක හදාගන්න ඩෝනට් එකට උඩින් මිනි චොකලට් බෝල්ස් වටේටම දාගන්න. පේනවා නේද මම මේ ඩෝනට් ටික ඩෙකොරේට් කරපු හැටි. මම අද ගෙනපු වීඩියෝ එකට ඕගොල්ලන් කැමති වෙයි කියලා හිතනවා. අමතක නොකර මගේ channel එකට subscribe කරලා මේ වීඩියෝ එක share කරන්න.